Hello guys, welcome back. ඔගොල්ලෝ අදත් එකතුලා ඉන්නේ his unboxing YouTube channel එකත් එක්ක. අද අපි ගෙනල්ලා තින්නේ Asus සමාගමේ මේ දවස්වල පාර්ශ්ව device එකක් වන Asus Vivobook X513e කියන laptop එක. අපි නම් මේකේ අද unboxing එක බලමු. මේක තමයි අපි අද අන්බොක්ස් කරන ලැප්ටොප් එක. අද අපි අන්බොක්ස් කරන්නේ Asus සමාගමේ Asus Vivobook X513e කියන ලැප්ටොප් එක. මේ තියෙන එකේ බාකෝඩ් වගේ. අපි නම් මේක සීල් පැක් ඕපන් කරගෙන මොනවද ඇතුලේ තියෙන්නේ කියලා බලමු. අපේ ලැප්ටොප් එකට අමතරව අපිට බෑග් එකකුත් හම්බෙනවා. අපේ Asus logo එකත් එක්ක එන මේ බෑග් එකේ අපිට හොඳ quality එකකුත් බලා ගන්න පුළුවන්. මේ විදිහට තමයි අපිට බෑග් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් අපි laptop එක box එකේ එළියට අරන් බලමු අපිට box එකේ මොනවද හම්බෙන්නේ කියලා. බොක්ස් එකේ ඉස්සරහින්ම අපිට Asus Vivobook කියන එක ඊට පහලින් අපිට Asus logo එකත් අපිට බලා ගන්න පුළුවන්. පිටිපස්ස අපිට බැටරි එකේ UN number එක වගේම ඊට එහා පැත්තෙන් තියෙන කළු පාට tag එක අපිට laptop එකේ model එක වගේම barcodes කිහිපයක් බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට අපිට box එක open කරනකොට box එකේ cover එක in search of incredible කියලා ගහලා තියෙනවා. බලා ගන්න පුළුවන් එකකින් කියන්නේ මේ ඔයගොල්ලෝ හිතුවටත් වඩා හොඳ laptop එකක් මේක අපිට තියෙනවා කියලා. box එක open කරනකොට අපිට මුලින්ම laptop එක බලා ගන්න පුළුවන්. laptop එක කොලෙකින් මහලා ඉන්නේ. අපි laptop එක පැත්තෙන් තියාගන්න. ඊට අපිට papers කීයක් බලා ගන්න පුළුවන්. warranty card එක මෙන්න user manual guide එක. papers කීයක් අපි පැත්තකින් තියාගමු. මේ ලැප් එකත් එක්කම අපිට ස්ටිකර්ස් වගේ බලා ගන්න පුළුවන්. මේකේ ට්‍රෙන්ඩින් කාටුන්ස් වල ස්ටිකර්ස් තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. side එක අපිට charger එක බලා ගන්න පුළුවන්. කේබල් එකගේ මැඩර් එක.
අතර අරගෙන ලැප් එකට ලයින් කරලා බලමු. ලැප් එක මොනවද කියලා. අතර ගත්ත ගමන් හොඳ ලුක් එකක් නම් පේනවා. මේ විදිහට අමුතු ලස්සනක් අපේ ලැප් එකේ බලා ගන්න පුළුවන්. අද මම අන්බොක්ස් කරන ගලා මේ පාට ලැප් එකක් නිසා මම මේක ලස්සනක් බලා ගන්න පුළුවන්. මේ පැත්තේ මම Asus Vivobook logo එක විතරක් අපිට බලා ගන්න තියෙනවා. මොඩල් එක වගේම බැටරි වෝල්ටේජ් එක බැටරි සීල් නම්බර් එක වගේම දේවල් බලා ගන්න පුළුවන්. කලර්ස් තුනකින් අපිට මේ ලැප්ටොප් එක මේ විදිහට ගන්න හැකියාව ලැබෙනවා. කලින් කිව්ව විදිහට මේක ලැප් එකේ කලර්ස් තුනකින් බලා ගන්න පුළුවන් වුණාට මේක කලර්ස් වෙනස් වෙන්නේ උඩ පැත්තේ විතරයි. ලැප් එකේ උඩ පැත්තේ ඇලුමිනියම් වලින් හදලා තියෙනවා වගේම බෑක් එක හදලා තියෙන්නේ ප්ලාස්ටික් වලින්. එන අපිට ලැප් එක ඕපන් කරලා ඩිස්ක් එක දාගමු. කීබෝඩ් එක ගන්න බේස් ක්වොලිටි එක බලා ගන්න පුළුවන්. කීබෝඩ් එකේ ඉන්ඩිකේටර් එක අපිට හයිලයිට් කරලා තියෙන බලා ගන්න පුළුවන්. සෙන්සර් එක බලා ගන්න පුළුවන් වෙන්නේ ටච් පෑඩ් එකේ දකුණු පැත්තේ උඩ. මේක අපේ ස්පීකර්ස් දෙකක් බලා ගන්න පුළුවන් දෙපැත්තේ. ලැප් එක සමත පැත්තේ සයිඩ් එකේ UHD 2.0 ports දෙකක් දීලා තියෙනවා. බැටරි charger indicate light එකත් අපිට මේ පැත්තෙන් බලා ගන්න පුළුවන්. ඔන්නම අපි අද අපේ brand new Asus Vivobook laptop එක unbox කරේ. මේ වගේ තවත් හොඳ වීඩියෝ බලන්න අපිත් එක්ක එකතු වෙලා ඉන්න. අපේ subscribe කරන්න, like කරන්න, comment කරන්න. මේ තමයි his unboxing.